අයිබෝවන් ඩයිමන්ඩ් ප්ලාන්ට්ස් එක තුළ ඉන්න ඔබලු හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ දවස්වල මේ කොරෝනා ව්‍යාප්තියත් එක්ක ගොඩ දෙනෙක් පුරුදු වුණා තමන්ගේ නිවසේ කුඩාවට හරි ගෙවත්තක් පටන් ගන්න. ඉතින් අඩුම තරමේ මිරිස් පැලයක් හරි හදාගන්න ගොඩ දෙනෙක් උනන්දු වුණා. ඉතින් ඔබට ගැටලුවක් වෙලා ඇති මේ භෝගවලට හානි කරන පලිබෝධකයන්. ඉතින් අපේ ගෙවත්තේ ඇති භෝගවලටත් රසායනික පලිබෝධනාශක යොදන්න ඔබ උනන්දු වෙලා ඉන්නවා නම් ඉතින් ඔබ ගෙවත්තක් කරගෙන යන එකේ එතරම්ම තේරුමක් නැහැ. මොකද අපි ගෙවත්තක් පවත්වාගෙන යාමේ ප්‍රධාන අරමුණක් තමයි වස විසෙන් තොර සෞඛ්‍ය ආරක්ෂිත ආහාර වේලක් ලබා ගැනීම. ඉතින් ඔබ රසායනික පලිබෝධනාශක යොදන්න පුරුදු වෙලා ඉන්නවා නම් ඉතින් අන්න ඒ අරමුණ ඉටු කරගන්න අපිට බැරි වෙනවා. ඉතින් ඒ නිසා අද මම හිතුවා ඔබට කියලා දෙන්න ජෛව හායනයට ලක් වෙන පලිබෝධනාශකයක් හදාගන්න විදිහ. ඉතින් මේ සඳහා ඔබට නිවසේ එදිනෙදා හොයාගන්න අමුද්‍රව්‍ය භාවිතා කරලා මේ පලිබෝධනාශකය හදාගන්න පුළුවන්. ඒ වගේම අපේ භෝගයට හරි එහෙම නැත්නම් ඒ භෝගේ ආහාරයට ගන්න පවුලේ සමාජිකයන්ට හරි කිසිදු වස විසක් එකතු වීමක් සිද්ධ වෙන්නේ නැහැ. හොඳයි. ඔබට මුලින්ම අවශ්‍ය වෙනවා රෙදි සෝදන සබන් කැබැල්ලක් මෙන්න මේ වගේ අඟලේ පමණ ප්‍රමාණයේ සබන් කැටයක් තිබුණාම හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේක යොදාගෙන ඔබට සබන් දියරයක් මුලින්ම හදාගන්න වෙනවා. ඉතින් මේ සඳහා ඔබ උණු ජලය භාවිතා කරන්න ඕනේ. ඉතින් උණු ජලය ස්වල්පයක් මේ විදිහට මම මේ ප්ලාස්ටික් භාජනයට එකතු කරගන්නවා. ඉන්පසුව මේ විදිහට සබන් කැබැල් ටික මෙම ජලයට එකතු කරගෙන හොඳින් දිය කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ විදිහට හදාගත්ත සබන් දියරෙන් ඉන්පසු අපිට මිලිලීටර් 1ක් හෝ 2ක් පමණ ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ සඳහා ඔබට මිනුම් සරාවක් භාවිතා කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ක්‍රමාංකනය කරන ලද මේ විදිහේ ඩ්‍රොපර් එකක් භාවිතා කරන්නත් පුළුවන්. ඉතින් මේ මිලිලීටර් 2 අපි ඉන්පසුව මේ වගේ ප්ලාස්ටික් බෝතලයකට එකතු කරගන්න ඕනේ. සබන් දියරය මේ විදිහට අරගෙන මිලිලීටර් 2ක ප්‍රමාණයක් මේකට එකතු කරගන්න. හොඳයි. ඉන්පසුව උණු ජලය ස්වල්පයක් මේකට එකතු කරගන්න. හොඳයි. දැන් ඔබට අවශ්‍ය වෙනවා පිරිසිදු කොහොඹ තෙල් මිලිලීටර් 5ක් මේකට එකතු කරගන්න ඕනේ. ඉතින් මිලිලීටර් 5ක් එකතු කරගන්න මම මේ විදිහට තේ හැන්දක් භාවිතා කරනවා. ඔබට තියෙනවා නම් මෙෂරින් සිලින්ඩර් එකක් ඒකෙන් මැනලා මිලිලීටර් 5ක් මේකට එකතු කරගන්න. දැන් මේ ඔබ හොඳින් මිශ්‍ර කර යුතුයි. මොකද නැත්තම් මේ තෙල් එක දිය වෙන්නේ නැහැ. ඒ වගේම මේ උණු ජලය යොදාගත්ත නිසා බොහෝදුරට කොහොම තෙල් මෙහි දිය කර ගැනීමයි අපි සිදු කරගත යුත්තේ. ඉතින් ඒ සඳහා මේ විදිහට මේ බෝතලය වහලා හොඳින් විනාඩි 5ක් 10ක් විතර මේ විදිහට සොලවමින් හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ මේ මිශ්‍රණය. හොඳයි. මේ ආකාරයෙන් හොඳින් මිශ්‍ර කරගත්ත මේ මිශ්‍රණය ඉන්පසු අපිට පුළුවන් මෙන්න මේ විදිහේ හෑන්ඩ් ස්ප්‍රේ එකට පුරව ගන්න. මම මේ ප්‍රමාණය සකස් කරේ ලීටර් 1ක ප්‍රමාණයෙන් පලිබෝධනාශකය හදාගන්න. ඉතින් ලීටර් 1 හෑන්ඩ් ස්ප්‍රේ එකට මේ විදිහට අපිට පුරව ගන්න පුළුවන්. මේ විදිහට පුරව ගන්න වලට ඕන නම් පුනිලයක් උනත් භාවිතා කරන්න පුළුවන්.
දැන් මේ විදිහට ලීටර් එකක් දක්වා ජලය පුරවගෙන මේක හොඳට මිශ්‍ර කරලා අපිට ගහට ඇප්ලයි කරන්න පුළුවන්. දැන් ඔයාලට පුළුවන් මේ භෝගයේ පත්‍රවල ඒ වගේම කඳට හොඳින් මේක ස්ප්‍රේ කරගන්න. විශේෂයෙන්ම පත්‍රවල දෙපැත්තටම හොඳින් ස්ප්‍රේ කර ගැනීමක් සිදු කළ යුතුයි. ඉතින් මේ ආකාරයෙන් පලිබෝධකයන් සිටින සියලු කොටස් වලට මේ දියරය ඉස ගැනීම සිදු කරගන්න පුළුවන්. ඉතින් අපි මේ හදාගත්ත පලිබෝධනාශකය පැය 8ක් වගේ ඇතුළත භෝගයට දීම සිදු කළ යුතුයි. ඉතින් ඒ වගේම ඔබ යොදා ගන්න මේ කොහොඹ තෙල් එක පිරිසිදු කොහොඹ තෙල් එකක් භාවිතා කරන්න පුළුවන් නම් වඩාත්ම හොඳයි, වඩාත්ම ප්‍රතිඵලදායක වෙනවා. ඉතින් ඔබේ භෝගයේ පලිබෝධකයන් වැඩිපුර ඉන්නවා නම් සතියකට වතාවක් මේ පලිබෝධනාශකය එකතු කරන්න. ඉතින් ඔබ තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් Diamond Plants කියන අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරන්න, comment කරන්න, ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙමනම් නැවතත් මෙවැනිම වූ වටිනා වීඩියෝ එකකින් හමු වනතුරු ඔබට